ගයිස්. ඉතින් අදත් මේ එකතු වෙලා ඉන්නේ ස්ටෙෆන් ටෙක් YouTube channel එකෙන් ගේන අලුත්ම වීඩියෝ එකකට. ඉතින් අද මම ආවේ ඔයාලට පොඩි දෙයක් කියන්න. ඉතින් මේ ඔයාලා දන්නවා ඇති දැන් සබ්ස්ක්‍රයිබර්ස් 1000 වැන්නා. ඒ නිසා ගොඩක් කට්ටිය ඉතින් ඔය මගෙන් ප්‍රොමෝට් කරලා පෝස්ට් ඉල්ලනවා. ඉතින් මේ මම ඉතින් පෝස්ට් දාලා දෙන්න කියන්නේ මේ මෙහෙමයි. දැන් එක්කෙනෙක් ඉල්ලලා තිබ්බා මම පෝස්ට් එකක් දැම්මා ඒකාට. මේ අනිත් කට්ටිය වගේ සල්ලි ගන්න නෑ. ඒ කියන්නේ පෝස්ට් එකක් දාන්නත් සල්ලි ගන්න නෑ. එහෙම දැන් මොකද මං ලොකු YouTube කෙනෙක් නෙමෙයි හින්දා මගේ ඒ කියන්නේ එහෙම ගොඩක් ප්‍රොමෝට් වෙන්නෙත් නෑ. ඒක ඒත් ඉතින් ඒ ඉල්ලන කට්ටියට thank you. මේ එහෙම සල්ලි ගන්න නෑ. ඔයාලට ඕන නම් මං ප්‍රොමෝට් කරලා දෙන්න. ඒ කියන්නේ මගේ channel වල නෙවෙයි අපේ කට්ටියගේ channel වලින් subscribe කරලා මං help එකක් දෙන්නම්. මම දැන් මේ ටයිටල් එකේ මෙන්ෂන් කරලා තියෙන එක්කෙනා ඒ කියන්නේ රිෂි ටෙක් කියලා channel එකක්. එයාවත් මෙන්ෂන් ඒ කියන්නේ එයා මෙන්ෂන් කරලා තියෙන එයාගේ channel එක subscribe කරන්න. 500ට තව 100 ගාණක් ඕනේ. ඉතින් 200 ගාණක් එයාගේ ඒකත් මගේ දැන් 1000 ගැහුවා වගේ එයාගෙත් ඇචීව්මන්ට් එකක් වෙන්න ඇතිනේ. ඒ නිසා ඉතින් මේ එහෙම අර ඒ කියන්නේ සල්ලි ගන්න නැහැ කිසිම දෙයකට. සල්ලි ඒ කියන්නේ මොනිටයිස් වුණාට පස්සෙත් මං පළවෙනියටම ගිව් එකක් දෙන්න හිතන් ඉන්නේ. මේ එහෙනම් එච්චරයි කියන්න තියෙන්නේ. ආ මේ හෙට නෙමෙයි ඒ ව්ලොග් එක සමහරක් විට හින් අනිද්දාට වැටේ. මොකද මම දැන් හෙටයි අනිද්දායි තියෙන්නේ ඒ ව්ලොග් එක රෙකෝඩ් කරන්න. ඒ ව්ලොග් එක රෙකෝඩ් කරලා දාන්න ඕනේ ඉරිදා වගේ. නැත්තම් මට එඩිට් කරන්න වෙලාවක් නැතුව යනවනේ. එහෙම වුණොත් එහෙනම් එච්චරයි කියන්න තියෙන්නේ. බයි බයි හැමෝටම. ආ මේ අර මෙන්ෂන් කරලා තියෙන මල්ලිව සබ්ස්ක්‍රයිබ් කරන්න. මට සබ්ස්ක්‍රයිබ් පාරක් දාන්න. මේ ගොඩක් කට්ටිය කමෙන්ට් දාලා තිබ්බා keep it up මල්ලි එහෙම කියලා. ඉතින් එයාලට thank you. එහෙනම් good bye.